नम क्यू सेनी रटम आदर करन दक्ष जनप्रियम गायन शिल्पिनियमय समिता मुदुंकोटुव इतिन समिता मुदुंकोटुव गेन मे दिनवल असन्न लबेन्ने इतामत कनगाटुदायक पुवताक इतिन वीडियो एकट यन्न कलिन वाला तामत मगे यूट्यूब नालिकाव सब्सक्राइब करला नेत्तन देन्न सब्सक्राइब करला ओल कियन बटन एक क्लिक करन्न इतिन रटम आदर करन पवुलक तमय अधिकारी पवुल कियन्ने इतिन अतुलगे पलम बिरिंद तमय समिता मुदुंकोटुव कियन्ने इतिन අතුල සමිතා වෙන් වෙලා මේ වේති සමිතා චිරන්ත ගුණවර්ධන එක්ක සතුටින් පෞල් ජීවිතය ගත කරනවා කියලා ඔයාලා දන්නවා. ඉතින් මේ දිනවල සමිතා හදිසි රෝගාතුරයක් නිසා මේ වේති පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලබන බව අපට ආරංචි වුණා. ඒ ඇගේ පුතා ෂේන් අධිකාරි විසින් Facebook ගිණුමට අපූරු සටහනක් පළ කරලා තිබු නිසා. ඉතින් ඇය ඔහු ඇය පිළිබඳ සංවේදී ලෙස මෙසේ ප්‍රකාශ කර තිබුණා මගේ ආදරණීය අම්මේ ඔබට ඉක්මන් සුවය ලැබේවා ආදරේ ගොඩක් අම්මේ යනුවෙන් ඔහු සටහන පළ කරමින් ඇයට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කර තිබුණා ඉතින් අපද ඇයට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමු